දැනට මම මිනිගම මහාවිද්‍යාලයේ ගුරුවරයෙක් වශයෙන් සේවය කරනවා. ඒ අතරතුර ඇප්ලටෝන් ව්‍යාපෘතිය සම්බන්ධ වී කටයුතු කරමින් සිටිනවා. එම ඇප්ලටෝන් ව්‍යාපෘතිය මෙහෙයවන ගුරු මහත්මිය සමග පාසලේ දරු දැරියන් ඉතාම උනන්දුවෙන් උද්යෝගමත්ව කටයුතු කරමින් සිටිනවා. එය ඉතාමත් අපේ දරුවන්ට ඉතාමත් වැදගත් ව්‍යාපෘතියක් වශයෙන් සලකන්න පුළුවන්. ඒ මොකද ව්‍යවසායකත්වය, ව්‍යාපාර කළමනාකරණය, ඒ වගේම බිස්නස් පැත්තට, ඒ වගේම දරුවන් ව්‍යවසායකයන් වශයෙන් යොමු කිරීමට මෙම ව්‍යාපෘතිය ඉතාම වැදගත් වශයෙන් වැදගත් කොට සලකන්නට පුළුවන්. ඒ වගේම මෙම ව්‍යාපෘතිය අප පාසලට ඉතාමත් උනන්දුවෙන් දෙමව්පියන් සහ දරුවන්ද ගුරුවරුන්ද මෙම ව්‍යාපෘතියට බැඳී කටයුතු කිරීමට කැමැත්තෙන් මේ වෙනකොට ඉතාමත් උද්‍යෝගමත් ආකාරයෙන් කටයුතු කරමින් සිටිනවා. එය අපේ දරුවන්ට අනාගතයේදී ඉතාම වැදගත් ව්‍යාපෘතියක් ලෙස සලකන්නට පුළුවන්.